නේ. ඔයාලා දන්නවද අයිලන්ඩ් රෑන්ක් එකක් කොච්චර වැලියු කරනවද කියලා ලංකාවෙන් දැන්? පළවෙනි 200 ඇතුලේ අයිලන්ඩ් රෑන්ක් එකක් වැලියු කරනවා ලක්ෂ 800ක් රුපියල් වලින්. ඇයි එහෙම කියන්නේ? ගිහිල්ලා බලන්න Ministry of Higher Education website එකට. ඒකේ දාලා තියෙනවා දැන් ගිය අවුරුද්දේ මේ අවුරුද්දේ පළවෙනි රෑන්ක්ස් අයිලන්ඩ් රෑන්ක් 100ට 2024 නම් පළවෙනි අයිලන්ඩ් රෑන්ක් 100ට 2025 දී නම් පළවෙනි අයිලන්ඩ් රෑන්ක් 200ට දෙනවලු. 2026 27 වෙද්දී තව වැඩි වෙයි. පළවෙනි අයිලන්ඩ් රෑන්ක් 200ට. හැබැයි ඕල් ස්ට්‍රීම්ස් වලින්. එතකොට මැත්ස් වලට බයෝ වලට සාමාන්‍යයෙන් අපිට හම්බෙයි 50ක් 60ක් විතර. එතකොට පළවෙනි අයිලන්ඩ් රෑන්ක් 50ට විතර ලක්ෂ 800ක් දෙනවා. රුපියල් ලක්ෂ 800ක්. බොරු නෙමෙයි, සයිට් එකේ තියෙනවා. සල්ලි දෙන්නේ නෑ. කෑෂ් දෙන්නේ නෑ. දෙන්නේ ස්කොල් එක. ඒ කියන්නේ ලක්ෂ 800ක් වටිනා ශිෂ්‍යත්වය දෙනවා. තමන්ට හාවර්ඩ් යන්න ඕන නම් හාවර්ඩ් ගිය හැකි, ඔක්ස්ෆර්ඩ් යන්න ඕන නම් ඔක්ස්ෆර්ඩ් ගිය හැකි. ඕනේ කැම්පස් එකට ගිහිල්ලා ඉගෙනගෙන එන්නයි තියෙන්නේ. වෙබ්සයිට් එකේ 2024 ඉඳන් දෙනවා ඒක. අපේ ළමයි දෙතුන් දෙනෙක් ඉන්නවා, ඒගොල්ලෝ දැන් ඒකට දාලා තියෙනවා. ඉගෙන ගන්න අතට සල්ලි දෙන්නේ නෑ. ඉගෙන ගන්න ලක්ෂ 800ක් දෙනවා සියලු කෝස් ෆී ඔක්කොමත් එක්ක. අවුරුද්දකට ලක්ෂ 200ක් දෙනවා. අවුරුද්දකට ලක්ෂ 200 ගානේ අවුරුදු 4ක් පුරාවට ලක්ෂ 800ක් ගෙවනවා. හැබැයි පොඩි කොන්දේසි ටිකක් තියෙනවා. ඒ කියන්නේ නැවත ලංකාවට එන්න ඕනේ. දැන් ඔය සල්ලි ටික අරන් ඊට පස්සේ මූ එළේ ගිහිල්ලා ආයේ ලංකාවට ආව නැත්නම් උගේ මොලේ ලංකාවට වැඩක් නෑනේ. නැවත ලංකාවට එන්න ඕනේ. කොන්දේසි ටිකක් තියෙනවා. ලක්ෂ 800 දෙනවා. ලක්ෂ 800ක් ඔයාගේ දෙමව්පියන්ගෙන් කීයෙන් කීයද ලක්ෂ 800ක් හොයලා තියෙන්නේ මුළු ජීවිත කාලෙටම. මුළු ජීවිත කාලෙටම ලක්ෂ 800ක් හොයපු ආච්චිලා සීයලාගෙන් හම්බෙච්ච ඉඩම් ටික අයින් කරන්න කලින්ම. ඊට පස්සේ අම්මලා තාත්තලා උපයපු මුදල් ගණනය කරන්න ලක්ෂ 800ක් කවුද හොයලා තියෙන්නේ කියලා? මාසෙකට ලක්ෂ 2ක් පඩියක් ගන්න මනුස්සයෙක් අවුරුද්දකට ගන්නේ ලක්ෂ 24යි. අවුරුදු 10කට ලක්ෂ 240යි. අවුරුදු 40කට ලක්ෂ 960යි. මම මේ කියන්නේ පඩිය ඒකාකාරයි කියලා හිතලා එහෙම නෑ. පඩිය වැඩි වෙනවා. ඉතින් නමුත් ලක්ෂ 2ක් කියලානේ මං ගත්තේ, පඩිය ලොකු පඩියක් කියලානේ මං ගත්තේ. ඒතර අවුරුදු 40කට හොයන්නේ ලක්ෂ 960යි. ඒ මනුස්සයෙක් මුළු ජීවිත කාලයක් රස්සාවක් කරලා හොයන්නේ නැති ගාන ඔයා අවුරුදු දෙකක් ෆුල් මහන්සි වෙලා හෙව්වොත් කොහොමද? පාඩුයි. අවුරුදු 40ක් ඒ මිනිස්සු රස්සාව කරලා හොයන්නේ නැති ගාන ඔයා අවුරුදු දෙකක් ඉතින් සුපිරිම කට්ටක් කාලා හෙව්වොත් ජීවිතේට පාඩු වෙන්න විදියක් නෑ. හරිද? වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න මේ කියන්නේ බොරුද කියලා. Ministry of Higher Education website එකේ අන්තිමටම foreign scholarship කියන ඇප්ලිකේෂන් එකේ සහ ඒකේ දීලා තියෙන විස්තරවල වසරකට ලක්ෂ 200කට යටත්ව කෝස් එක පිරිනමනවා කියලා දීලා තියෙනවා මේ හොඳම අයිලන්ඩ් රෑන්ක්ස් වලට. මේ අවුරුද්දේ 2024න් ගන්නේ 100යි. 100යි කියන්නේ all streams. ඒතර එක ස්ට්‍රීම් එකට 20ක් 20ක් 25ක් විතර හවු වෙයි. ඊට පස්සේ ඊළඟ අවුරුද්දේ එක ස්ට්‍රීම් එකට 50ක් විතර හවු වෙයි. ඊට පස්සේ අවුරුද්දේ 150ක් විතර. ඔයාලා අවුරුද්ද වෙනකොට සමහරට 100ක්, ඒ කියන්නේ 150 නම් අවුරුද්ද ගන්න 100ක් විතර අහු වෙයි. මුළු අම්මලා තාත්තලා ජීවිතේ කරපු නැති දේ ඔයාලට අවුරුදු දෙකකින් කරන්න පුළුවන් මේ. මහන්සි වුණොත්. හරි? ඒ නිසා මේක කොච්චර වටිනවද කියන එක තේරුම් ගන්න මේක නිකන් සුළුවට දකන්න එපා. ඔයා අවුරුදු දෙකකදී ක්ලාස් ෆීස් ගෙවන්නේ කීයද? 3500 ගානේ ගත්තොත් අවුරුද්දකට 35000යි 42000යි. අවුරුදු දෙකකට 84000යි එක විෂයයකට. තව ටික කාලෙකුත් තියෙනවනේ. අපි හිතමුකෝ 1,20,000යි කියලා. සබ්ජෙක්ට් තුනට 3,60,000යි. ආයෝජනය 3,60,000යි. ප්‍රතිලාභය 1,800යි. කරගත්තොත්. කරගත්තේ නැත්තම් 3,60,000ක් නෑ. හරිද? කරගත්තොත් 3,60,000ක ආයෝජනයකින් 1,800ක් හොයනවා. ඒ නිසා මේ කාලේ මේ තාවකාලික ආතල් වෙනුවට බොරුවට ඒට මෙහෙට දඟල දඟල ඉන්න එපා. මේක මං නම් කියන්නේ රජයට තිබ්බේ 1,800 දෙනවා කියන්නේ. කෑෂ්. එහෙනම් මෙහෙම නෙමෙයි මුන් වැඩ කරන්නේ. අම්මට සිරි වෙනවා එහෙනම්. අර කෑෂ් දෙන්නේ නැති හින්දා ඒක එකපාරට එච්චර සංවේදී නෑ. කෑෂ් දුන්නා වගේ තමයි ඉතින්. රජයෙන් ඉතින් මේ මුදල වියදම් කරනවා. එහෙනම් අර සියලු පාතාල නායකයොත් ඒ ලෙවල් කරන්න පටන් ගන්නවා.